හරි බලමු. මේකෙදිත් ඉස්සෙල්ලාම කරන්න ඕනේ මිනිමම් ඩයග්‍රෑම් එක ෂියර් ෆෝස් ඩයග්‍රෑම් එක හදද්දී බාහිර බල තියෙනවා නම් ලකුණු කරගෙන කටි හොයාගන්න ඕනේ. මෙතන AB කියලා වලින් බල දෙකක් තියෙනවා. මම මෙතන එක්කන RA කියලා දාගන්නම්. මෙතන RB කියලා දාගන්නම්. ඉස්සෙල්ලා මට වෙන්නේ මේ දෙන්න හොයාගන්න. හරි බලමු. හොයන්න වෙන්නේ මෙහෙම කරමු. ඉස්සෙල්ලාම සිරස් බල වල බීජයක බිඳුවක් කරලා බලමු මොකද වෙන්නේ කියලා. උඩට තියෙනවා RI කියලා එක්කෙනෙක්, උඩට තියෙනවා RB කියලා එක්කෙනෙක්, පහළට තියෙනවා W කියලා කෙනෙක්. එතකොට RA ධන RB ට සමානයි W කියලා සමීකරණයක් කියනවා. ආයෙ කරන්න පුළුවන් අපිට ගුණයක් ගන්න පුළුවන් මොකක් හරි කෙලවරකින් අපි ඒවට ගුණයක් ගමුකෝ. ඒවට ගුණයක් ගන්නයි යන්නේ. එතකොට ගූර්ණවල බීජයක් කියොත් බිඳුව කරන්න පුළුවන් දක්ෂිණාවර්ත ගූර සෙට් එකක් ගන්නේ. ඒතර ඒකින් ගත්තී RA අවශ්‍ය වෙනවා W වරක් A මෙයා ධන ඍණ කියන වාමාවර්ත ගුණ කියන RB කින් දුරට ගමු අපි L කියලා සම්පූර්ණ දිග L කියලා. එතනින් එනවා අපිට RB කියන එක නා WA විදිහම L කියලා. මේ උත්තරයේ පළවෙනියට ආදේශ කරමු. එතකොට R ඒට ගන්න පුළුවන් අපිට මේ ආදේශ කරාම R A W ඍණ RB කියලා මෙතන W RB ට WA L මේක සුළු කරගත්තාම වෙනවා L ඍණ A කියලා L ඍණ A කියන්නේ B මෙතන පොදුරයක් ගත්ත L ගෙන් හරි W කෙනෙක් පිළිද දාගන්න පුළුවන් L ඍණ A කියලා එනවා. L ඍණ A L කියන්නේ දණ්ඩේ දිග ඒකේ ප්‍රමාණයක් නම් B. ඊට R A ට උත්තරයක් එනවා W B බෙදීම L කියලා. ඊට කරන්න තියෙන්නේ සමීකරණ ලියලා Vx mx හොයාගෙන පස්තරෙන් ගන්නයි. මෙතන බලන්න A පැත්තේ ඉඳලා B පැත්තට යද්දී බල හරි ගුණන ක්‍රියා කරනවා. W කියලා බලයක් ක්‍රියා කරනවා. මේක මට බලයට වම් පැත්ත කොටස බලයට දකුණු පැත්ත කොටස. කොටස් දෙකකට තමයි හදන්න වෙන්නේ. ඒකට මට ඉස්සෙල්ලාම ගන්න වෙනවා දණ්ඩේ කොටසක්. එයා මම ඉස්සෙල්ලාම තෝරගන්නේ මේ හරිනේ. කියන්නේ A ට වඩා අඩු දිගකින් කොටස් දෙකකට වෙන් කරගන්න හේතුව මේ W බැඳින් ක්‍රියා කරන නිසා කොටස් දෙකක් ගන්න වෙනවා සමීකරණ ලියද්දී. එහෙනම් පළවෙනි අවස්ථාවේදී මම සමීකරණය ලියද්දී දණ්ඩේ දිග x කියලා ගන්නම්. x කොටසක් තමයි ගන්නෙ. මේ ගන්න x ඊට වඩා කුඩායි. W ගේ මම පැත්ත කොටසක් ගන්න. එතකොට දණ්ඩු කෑල්ල එහෙම ගන්නම්. මෙයාගේ බල කරගමු. එතකොට RB RA නේ තිබෙන්නේ RB නේ RA RA කියලා දාගන්න පස්සේ ආදේශ කරමු. ගූර්ණ මුකුත් තිබෙන්නේ නැහැ. මෙතන shear force එක මාක් කරගන්න. shear force එක මාක් කරගද්දි දකුණු පැත්තට කරගෙන ඉන්නේ දන කියලා ගන්න මම එන x මෙයා ෂේකින් වෙන විදිහනේ. එතකොට මෙයා mx දෙනම් දන වෙන විදිහට මාක් කරගෙන තියෙන්නේ. දැන් ඉතින් කරන්න තියෙන්නේ mxi vxi වගමු. එහෙනම් ඒකටත් මම ඉස්සරලාම කරන්නම් සිරස් පළවෙනි බිඳුව කරගන්න. උඩට තියෙන R A පල්ලෙහාට තියෙන vx. එතකොට vx කියන එකනට එන්නේ RA කියලා. RA ගේ උත්තරේ මතකයි මට
leave B බෙදීම L. හරි. මෙතන ගූර්ණය හොයාගන්න ඕනේ. ගූර්ණය හොයාගන්නදී මම කරන්නේ මේ කෙලවරින් ගූර්ණයක් ගන්නවා. එතකොට ඒක දාගන්නම් මම මේ කට්ටියගේ IQ බිඳුවයි mx කියලා ගුණයක් තියෙනවා. ගන්නේ දක්ෂිණාර්ථ මෙයා තියෙන්නේ වාමාවර්තව vx සවස් වෙලා යනවා ra දකුණු පැත්තට කරකවන්නේ ra දිග මේ වෙලාවේ ගන්න මම x කියලා කොටසන්නේ මෙයාගේ දිග x කියලා ගන්නෙ. ඒතර ra තව x මෙතනින් එනවා mx ට උත්තරයක් ra x කියලා r8 දාගමු අපි wb බෙදීම l වරක් x කියලා. හරිනේ. තව කැලලක් ගන්න හේතුව w කියලා බලයක් තිබෙන මැදින් ඊට දකුණු පැත්තේ කැලලකුත් ගන්න වෙනවා. එහෙනම් දෙවෙනි අවස්ථාවේදී මට ගන්න වෙන්නේ මෙයා පළවෙනි දෙවෙනි අවස්ථාව විදිහට මේ x කියන දිග තෝරගන්න වෙන්නේ ඊට වඩා වැඩි වෙන්න ඕනේ. ඊට වඩා x කියන දිග වැඩි වෙන්න ඕනේ. හැබැයි ඊට වඩා අඩු වෙන්න ඕනේ. හරිනේ. ඒ කියන්නේ w බලයට වම් පැත්තේ කොටස තමයි තෝරගන්න යන්නේ. දැන් ආයෙත් ඉඳගන්න දඩු කැලි ඉස්සරහට දිගින් වැඩි වෙත්තටම ඊට පස්සේ shear force ටි මාක් කරගමු. අර විදිහටම තමයි එන්නේ. ධන විදිහට මාක් කරගත්තා. මෙතන දාගත්තා mx මෙතන ඉන්නවා ra විශේෂ එක දෙයක් තියෙනවා. දැන් මේ දෝරගත්ත x එළුයි අතරනේ. ඔය අතර w කියලා බලයක් තියෙනවා. ඉස්සෙල්ලා w කියලා බලයක් තිබෙන හේතුව w බලයට වම් පැත්තේ කොටස තෝරගත්තේ. දැන් w ට දකුණු පැත්තේ කොටස තමයි තෝරගන්නේ. x කියන එක නම් එච්චර දිගකට වැඩි කරගන්නවා. දැන් හරි. ඒතර මම x කියලා මේ පාරේ තෝරන තියෙන මේ දණ්ඩේ දිග මේ ටික දැන් ඉතින් කලින් වැඩි ටිකම ආයෙ කරමු. දැන් දාමු සිග්මා fy සමාන බිඳුව උඩට තියෙන බලයක් r a පල්ලෙහාට තියෙනවා w පල්ලෙහාට තියෙනවා vx. vx ට දාන්න පුළුවන් මට vx මේ පැත්තට ගියා r a ටත් ආදේශ කරන්න wb බෙදීම n දු කරන්න w. හරිනේ. ඒතර l ගෙන් පොදු හරයක් ගමු. w කෙනෙකුත් ගමු b ඍණ l b ඍණ l නම් අදහසක් කියන්නේ l ඍණ b නම් a කියලා දාන්න පුළුවන්. එහෙම දාගමු උලට නේ. vx ට ගන්නම් ඍණක් පිටට ගන්නම් කෝ w බෙදීම l ඍණක් පිටට ගත්තාම l ඍණ b කියලා නේ. l ඍණ b වෙනුවට දාගන්න මට a කියලා. හරිනේ. ඍණ w a බෙදීම l එතකොට බෙන්ඩින් මොමන්ට් එකක් ගන්න වෙනවා. ඒකට මම ඉතින් ආයේ ඉස්සෙල්ලා වදින තමයි සමීකරණය යන්නේ. දක්ෂිණාර්ථ ගුණවල විජයක බිඳුවයි මේ පාරත් ගන්න කෙලවරින්. එතකොට මේක තියෙන්නේ වාමාර්ථව mx. හරිනේ. අයිදින r a කියලා කෙනෙක් ඔය r එක්කනේ x තුරකින් ඉස්සරට වඩා මෙතන වෙනස් වෙන්නේ එක පදයක් වැඩි වෙනවා. w කියලා එකක් ඉන්නවා. එයා රින් දුරට ගන්න වෙන්නේ මොකක්ද? x කින් අඩු කරමු ඒ ප්‍රමාණයක්. මේ දුර a නේ. මේ දණ්ඩේ වම් පැත්තේ කෙලවරේ ඉඳලා w කියන බලයට දුර a නේ. මෙතනින් ගුණ ගද්දී ඒතර x ඍණ a සමාන බිඳුව. මෙතනත් හොයන්න ඕනේ මම mx නේ. mx අනිත් පැත්තට ගියා. මෙතන r ට ආදේශ කරගන්න මම r ට එන්නේ wb බෙදීම l x ඍණ w x ඍණ a. හරිනේ. wbx බෙදීම l
ඍණ W ශ්‍රේණිය පොදුවේ ගත්තා කියලත් විශේෂයක් නෑ. මෙහෙම තිබ්බ දෙවුලක් නෑ. හරිනේ. හරි. shear force diagram එක හදද්දී විශේෂ තැන් විදිහට මම ගන්නේ තැන් තුනක් තියෙනවා. ආරම්භය අර W කියන බලය ක්‍රියාත්මක වෙන තැන අන්තිම කෙලවර. එතකොට ඉස්සලම x සමාන බිඳුවයිනේ. x සමාන බිඳුවයි නම් ඒක එන්නේ මේ අවස්ථාවට x කියන එක කුඩයි ඊට වඩා කියන අවස්ථාවට. හරිනේ. මෙතනින් ගමු. මෙතනට ගිහිල්ලා දැන් x වෙනකොට බිඳුව දාමු. එතකොට මම හොයන්න යන්නේ vx1 x සමාන බිඳුවයි. මේ සමීකරණය x කින් ස්වායත්තයි. කියන්නේ දුර යන්න මෙයා අඩුවීමක් හෝ වැඩිවීමක් වෙන එකම අගය කියන WB බෙදීම L කියන අගය. එහෙනම් ඕක මම පටන් ගන්න තැන කියලා දාන්නම්. මෙහෙම කරගන්නම් WB බෙදීම L. හරිනේ. ඊට පස්සේ බලන්න ඕනේ මට කෙලවරදී මොකද වෙන්නේ කියලා. එහෙනම් Vx at කොතනද? x සමානයි L. Vx ගත්තු සමීකරණය මෙතනනේ තියෙන්නේ මේකනේ. එහෙනම් ඔතන x නෝට L දාන්න ඔතනත් x කෙනෙක් නැහැ. ඒකේ තේරුම දුරත් එක්ක ආයමත් මේ shear force එක වෙනස් වෙලා නැහැ. W ගෙන් පස්සේ කැලෙනුත් මම මේ හරියම වගේ ගන්නම් ඒ දුරක් තියෙන එක. තව යක් උප් වෙනවා මට. එතකොට ඍණ WA බෙදීම L කියලා ඉවර වෙන්නත් ඕනේ මේකනේ. පටන් ගත්තේ මෙයාගෙන් ඉවර වෙන්න ඕනේ. මෙහෙම ගිහිල්ලා මේ අගේ. හරිනේ. x බිඳුවේදී බෙදුවා WB බෙදීම L x සමාන L දී බැලුවා ඍණ WA බෙදීම L. කියන්නේ කෙලවරදී මෙයාගෙදී ඉවර වෙන්නත් ඕනේ. x සමාන A. x සමාන A දී මේ ගත්ත තවුලක් නැහැ. හරි. මෙතනින් බැලුවොත් වෙනවා WB බෙදීම L කොතනට වෙනකන්ද? x කුඩයි A ට වෙනකන්. මම A කියන කියලා මේ හරියම වගේ ගන්නම්. A කියන දුර. එහෙනම් මොකද්ද වෙන්න ඕනේ? WB බෙදීම L කියන නියතෙන් වෙනවා මේ A දුර. හරිනේ. ඒ ගාඩ වෙනකම් ඔහොම එනවා. ඊට පස්සේ ඊට පස්සේ මෙහෙමනේ ආවේ. ඊට පස්සේ ආවේ මෙහෙම ඍණ WA බෙදීම L. ඍණ WA බෙදීම L එනම් උතන වෙනකම් අඩුවේ ඒ නියතෙම කෙලවරට යද්දි ඒකමයි ආවේ කියලා අපි බැලුවා. x සමාන L දී ඔහොම කියලා L ජම බිඳුවට හරි. WB බෙදීම එකකින් පටන් ගත්තා. එහෙම අඩු වුණා. ඒ නියතෙම යයි. අවුලක් නැහැ. දැන් අපිට ගන්න තියෙන්නේ bending moment diagram එක ගන්න එක. මේකෙදි කරන්න තියෙන්නේ මෙතන විශේෂ පොයින්ට් තුනක් තියෙනවා. ඒ කියන්නේ පටන් ගන්න තැන අවසානයේ W කියන එක කරා ඉන්න තැන. bending moment එක බලා ගන්න ඕනේ. මට ඉස්සෙල්ලාම මේ bending moment එක x සමානයි බිඳුවේදී එන පාවිච්චි කරන මේක මෙන්න මෙයාව. හරිනේ. මෙයා නම් x එක්ක යනවා. මෙතනට x ට බිඳුව දාගන්න මේ x ට බිඳුව දාගන්න. ඒතර පදේම බිඳුවක් එනවා. ඒතර mx කියන එකනා බිඳුවයි x සමානයි බිඳුවේදී. හරි. ආයි විශේෂ තැනකට තියෙන්නේ මට කෙලවර බලන්න. කෙලවර බලනවා නම් මේ සමීකරණය යන්න බෑ. මෙතනට තමයි යන්න වෙන්නේ. හේතුව කෙලවරයි තියෙන්නේ ඊට වඩා වැඩි කැලකෙදිනේ. එහෙනම් මෙතනට තමයි යන්න වෙන්නේ. මෙතන bending moment සමීකරණයට ගියාම හරි මෙන්න මෙතන. දැන් මෙතන මට චෙක් කරගන්න ඕනේ mx1 x සමානයි L වෙනකොට. මේ සමීකරණය තමයි පාවිච්චි කරන්නට වෙන්නේ.
ඔතන x වෙනුවට L දාලා බලමු. මෙතනට L දාන්නේ රිටෙල් සුළු වෙයි. WB කියලා එනවා. මෙතන ඍණ x වෙනුවට L දාන්න. ඒතර L ඍණ A එතන B නේ. WB. ඕහෝ ආයෙත් මෙහා බිඳුව වෙනවානේ. හරි. තේරෙන්නේ වැඩි. මෙතන x වෙනුවට බිඳුව දැම්ම මේ පදේ බිඳුවක් වුණා. මෙතන x වෙනුවට L දැම්ම. L ගෙන් A ප්‍රමාණය කරුණා කියන්නේ B නේ. WB. කෙලවරදී. ඒ කියන්නේ වම දකුණු කෙලවරදී මෙහා බිඳුවනේ. පටන් ගන්නෙත් බිඳුවෙන් ඉවර වෙන්නෙත් බිඳුවෙන්. ආය ලස්සන තැනක් තියෙනවා A. හරි. එහෙනම් ඊළඟට චෙක් කරගන්න ඕනේ mx එක x සමානයි a දී. ඒකට මේ සමීකරණ පාවිච්චි කරත් අවුලක් නැහැ. මේක පාවිච්චි කරත් අවුලක් නැහැ. ඒ වෙලාවේදී. එතන ඉන්නේ බෙදුනේ. දෙකෙන් මේක උත්තරේ ඉන්නේ මේක පාවිච්චි කරන මේක ලීසි කියලා හිතනවා. මෙතනට එතකොට mx එක. මෙතනට a අකුරක් දාගත්තා නම් හරි. WPA විදීම L. කොහොම මේ ප්‍රස්ථාරි පල්ලෙහාට ගන්නම්. එහෙනම් මෙතන ඇති A පටන් ගන්න බිඳුවෙන්. එහෙනම් මෙතන බිඳුවනේ ඉවර වෙන්නේ බිඳුවෙන්. A දි මෙහාට අගයක් තියෙනවා. මොකක්ද? WBA විදීම L. ඒක මෙතන දාගන්න. WBA විදීම L ප්‍රස්ථාරෙන්ට වෙන්නේ මෙතනින් මෙහෙම ගියා. ඊට පස්සේ මේක මෙහෙම අඩුනා නම් බිඳුවට යනවා. හරිනේ. හරි. මේ සම්පූර්ණ දිග L වැඩි. හරි. මේක හරිද කියලා ඕන චෙක් කරන්න පුළුවන්. මෙහෙම එකක් තියෙනවානේ. බෙන්ඩින් මොමන්ට් ඩයග්‍රෑම් එකේ අනුක්‍රමණ ප්‍රස්ථාරයෙන් B එන්න ඕනේ. මේ බලන්න ධන අනුක්‍රමණයක්. අනුක්‍රමණය නියතයි. එහෙනම් මේක ධන නියතයක්. ඔව් මෙතන ධන නියතය. මේක අනුක්‍රමණය ඍණ. මේ කොටසේ අනුක්‍රමණය ඍණ. එහෙනම් මෙයා ඍණ නියතයක් වෙන්න ඕනේ. ඉතුරු කැල. හරි. මේ සමීකරණෙට ගිහිල්ලා බලලා ඕනනම් අපි කරපු වැඩේ හරිද කියලා චෙක් කරගන්නත් පුළුවන්. හරිනේ. හරි. ප්‍රස්ථාර ටික ආවේ මෙහෙම අපිට දීලා තිබ්බේ උඩ මේක shear force diagram එක හැන්දා bending moment diagram එක